මහනුවර තිබෙන මෙම දේපළ ගමක් තුළ සියලුම පහසුකම් ඇති තැනකින් ලොකු ඉඩමක් සමග සාමාන්‍ය නිවසක්ද තිබෙනවා, කුඹුරක්ද තිබෙනවා. ඉතින් මෙම දේපළ පිළිබඳව සම්පූර්ණ දැනුවත් වීමක් සිදු කර පරීක්ෂා කර බලන්න පැමිණෙන්න. මොකද කාලය ඉතා වටිනාකමක් තිබෙන නිසා. Ceylon Property. මහනුවරින් ඉඩම පර්චස් 90යි, කුඹුර පර්චස් 11යි, වටිනා නිවසකුත් තිබෙනවා. සියල්ල ලක්ෂ 56කට විකිණීමට තිබෙනවා. බලන්න අපේ චැනල් එකත් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉඩම පර්චස් 90යි, කුඹුර පර්චස් 11යි. ඉඩම තුල පොල්, සාදිකා, පුවක්, රඹුටන් ඇතුළු භෝග රාශියක් තිබෙනවා. සින්නක්කර නිරෝල් ඔප්පුවක්, ආපදාවන් නොමැති ලොකේෂන් එකක්, නිදහස් නිස්කලංක පරිසරයක තමයි මේ වටිනා දේපළ තිබෙන්නේ. පර්චස් 11ක පමණ සරුසාර කුඹුරක්ද මෙම දේපළවලට අයිති වෙනවා. මහනුවර කොළඹ මාර්ගයේ පැමිණ පිළමතලාව නගරයේ සිට දන්තුරේ මාර්ගයේ මීටර් 800ක් පැමිණ දඹලන්ද හන්දියේ සිට වමට ඇති අතුරු මාර්ගයේ තවත් මීටර් 801 පමණ දුරක් යා යුතුයි. ඉතින් නිවසටම මාර්ගය තිබෙනවා. සම්පූර්ණ දුර පිළමතලාව නගරයට කිලෝමීටර් 2ක් පමණ දුරින් තිබෙන්නේ. අතුරු මාර්ගයේ මීටර් 800යි. ලක්ෂ 56යි අයිතිකරුවන්ගේ විකුණුම් මිල. ඉතින් ඉහළ මිලක් සඳහන් කරලා තිබුණා ලක්ෂ 95 දක්වා. දැන් නව විකුණුම් මිල ලක්ෂ 56යි. විකුණුම් මිල උපරිමය දක්වා අඩු කරලා තිබෙනවා. ඉතින් අවසන් මිල වශයෙන් ලක්ෂ 56ක් තමයි ඉදිරිපත් කරලා තිබෙන්නේ අයිතිකරුවන් විසින් විකුණුම් මිල. අතරමැදියන් නෑ. භෝග රාශියක්ම තිබෙනවා. ඉතින් රඹුටන් ගස් 15ක් තිබෙනවා. සාදික ගස් 8ක් 9ක් තිබෙනවා. පොල් ගස් 10ක් 12ක් තිබෙනවා. හොඳ ආදායමකුත් ලැබෙනවා. නිවසකට අවශ්‍ය සියලුම භෝග සිටුවා තිබෙනවා. අස්වැන්න ගන්න පුළුවන්. ඒ වගේම කුඹුරෙන් නිවසකට අවශ්‍ය වී ටික ගන්න පුළුවන්. සියලු දේ එකම තැනකින් තිබෙන්නේ. ඔප්පුව සින්නක්කර නිවසටම මාර්ගය තිබෙනවා. වටපිටාව ඉතාම හොඳ පවුල් පසුබිමක් තිබෙන සාමාජිකයන් සිටින කිසිදු කරදරයක් නෑ. ඉතින් සාධාරණ මිලකට මේ දේපළ විකිණීමට තිබෙනවා. නිවස ගැන අනිවාර්යයෙන්ම සඳහන් කරන්න නඩත්තු කටයුතු කිහිපයක් තිබෙනවා. ඉන් පසුව ඉතින් මේ නිවසේ පදිංචි වීමට හැකියාව තිබෙනවා. ඔබට කිසිදු කරදරයකින් බාධාවකින් තොරව. පැරණි ඩිසයින් එකට පැරණි ලුක් එකට කැමති අයට මේ නිවස ගොඩක් වැදගත් වෙනවා. මොකද අලුත්ම ඩිසයින් එකකට නෙවෙයි නිවස තිබෙන්නේ. ටිකක් පැරණි නිවසක් නිසා මේ නිවසෙහි මේ ලුක් එකට කැමති අයට පොඩ්ඩක් මේ නිවස ගැන වැඩි සැලකිල්ලක් දක්වන්න. මොකද අලුත් නිවසක් බලාපොරොත්තු වෙන්න එපා. ටයිල් කරලා නෑ, රතු සිමෙන්ති දාලා තිබෙන්නේ. ඉතින් තවත් බැඩ්රූම් එකකුත් තිබෙනවා. කාමර 4ක් පමණ තිබෙනවා. පදිංචියට කිසිම බාධාවක් නෑ. සියලු පහසුකම් තිබෙනවා. ඉතින් මේ වගේ වෙනස්ම ලයින් එකකට වෙනස්ම විදිහට පදිංචි වෙන්න කැමති කෙනෙකුට, මොකද අලුත් නිවසක් නෙමෙයි, ඒක අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕන. ගොඩක් කට්ටිය නිවස පරීක්ෂා කරන්න බලන්න එනවා. ඉඩම ලොකුයි. නමුත් ඉතින් ගේ සාමාන්‍ය තමයි වෙන්නේ. සාමාන්‍ය හොඳම ගෙයක් නම් ඉඩම කුඩා ඉඩමක් වෙන්නේ. ඉතින් මේ දේ පොඩ්ඩක් තේරුම් ගන්න. මහනුවර ඉඩම් මිල ගණන් වැඩි, නිවාසවල මිල ගණන් වැඩි. ලක්ෂ 56යි පර්චස් 90ක ඉඩමයි, පර්චස් 11ක කුඹුරයි, මේ සියල්ල ලක්ෂ 56යි. අවසන් මිල තමයි ඔය සඳහන් කරලා තිබෙන්නේ. ඉතින් අයිතිකරුවන් විසින්. Thank you. අපේ channel එක subscribe කරන්න. 076 104 97 71 077 894 42 98. මීට සම්බන්ධව සිලෝන් ප්‍රොපර්ටි TV එක මීට පෙර ලොකු වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තිබුණා විනාඩි 10ක පමණ. ඉතින් ඒක ලින්ක් එක එවන්න පුළුවන් WhatsApp මගින් අපිට මැසේජ් එකක් ලබා දීමෙන් පසු තව සියලු විස්තර ලබා දෙන්නත් හැකියාව තිබෙනවා. Thank you.